Everyone, Velava House Pahai, Adat Api, Adam Brakar, Dada Brahapanu, Tekatamayulatine, Dada Brai Hapanu, maybe the Api Aram Bakero, Tinada Dosidit, Bad Keepaker, Dakshikan Katamayarangaladine, Sulakana Matik, Purdu Padu are a pain at the calling in them. May Mukatate, other cowed the Monovagi Kinnik Devil in our hidden theater. Dilan, other program, Maki Api, Gasilla, Padilla, Natala, Gaela, Okokaran, Hitang in Podakme. Rock patterat gila ni hita ni inna. Ah, ini patter, kene parut ya patter. Ha, right, ni. Parut ya patter. Right, he nang kami parut ya patter. Yang ni kali ni api me parut ya perlahan kita tek katakan suudan nang inno. Muka dia parut ya perlahan ni villa di ni same same badu gudak arang ya villa ni bayi. Badu gudak arang ya villa. Oh, tak kiri mah pay allat. Right, me inne badu gudak kerana badu pahagat a badi kerana pansilu. Aibuan. Aibuan. Ni dik kau tak tahu muka dia ni. Hunding inna. Apa dia ni? Bagi visor dekak kau ini nanda. Abi muka diskol le detail tiki anak kau. Mami ram panciluan mas. Mami ane kosotting. Mami ane Asian grammar school le. Betul tu. Right. Isteru kita visor dekak kau dekian kita kau dini. Orang tengah kau dini. Ini kita dini. Amma itu atai. Right. Siya yachi. Right. Akai malai. Amma itu atai itu wedi mau huru talakaran siya yachi itu. Ekam lagi. Okum huru talakaran. Narak kena ni lamai. Narak kena tu ngetang hunding inna ada. Aulat shape. Shape. Hari itu kita akka keng akka iya kau dino keng? Mali. Mali. Tuh dina keng card tu wedding credit sammeinne, aderi sammeinne card tu ada ane diye ta. Mahita ni mata. Oh, mama Mahita ni mata. Ek hari ada berengki we wedding. Oh, ada ada di ni mama. Mahita ni mata. Mama call kerla hua, mae Mali keng ni akka keng ni. Ini dina tu keng Mahita ni mata gila. Ah, hebat. Muka tu kerana ini dina tu emak kiuwa. Egole mitang itu. Ah, mitang itu. Egole mitang itu, orang itu baru sama yang ada. Right. Itu yang api dengan, mi ampan itu kita kah makati itu terima itu ni makati itu ni sedih begini ke? Oh, api hebat di lana, ni kata kerana kaling, pada sekolah petri kita rau badda ala ground itu petri kita. Ha, ground itu petri ni drum set itu kata orang show kan? Nenek mangkian meja itu drum set itu meja tiela, sekolah petri rau badda ala ground petri ini mungkin yang mangkian. Hari yang kau ikangan? Hari. Me pansuru kaya nu kapit awak sekolah grade kia dah, kau muda visur dika. Mak grade dek 11, me out de, me out de old level. Old level tu itu drum kan? Kira kau orang yang tu? Tuh orang balance kerja ni kan? Ha, ni mana? Hari. Old level. Mama dancing kerana, wish pentol ini, beragahan awa, drums kerana, beat band dek ini awa, athletic kerana. Itu ni kena kerana? Ikanat gan. Right, ha. Ikan tu mama. Mama belum ame. Panti ini melalui waktu ini mana? Indah ini. Samarat dasar tu. Ah, samarat dasar ni. Ikan ni. Me. Indahlah hitla panti ini. Kak ni mana dini? Panti ini. Indahlah hitla ni. Hewan ini mana? Ani petra ini mana? Ha. Niemai he. Hari itu hari. Apa yang dalam berang itu lakshana ikan. Deng samar gina. Nae mama hiti arah kamar. Nae mama hiti me. Netung kamar. Physics kamar. Me. Nae kila. Kena apa? Apa yang katanya? Hendak dalam ada panti kamar. Indahlah dini. Oh, indahlah dini. Hebat me. Panselu. Hebat apa? Ikan balance. Kalau dini, apa ke pain? Adi lan. Oh, dini. Nanti dini. Western drums kaga. Mewat kaga. Eh? Oh. Kau mending practice sama balance kerja ni kau mending okai makeai anwar mard teri ni. Dancing, walau itu mungkin api beraga kan ni. Hari itu western drums kan ni dancing walau ni. Beraga api bandat tienno api kan? Ege shows kerana itu kau berma api awi la practice kerana bandat tikko. Set kat tikko. Hari. Hari. Dilan. Oh. Then sekolah api pada kapa hoya mek class. Bishe bishe bishe. Music kain kerana, dancing kain kerana, ane dewa loko main kerana. Drum set tak kain kerana. Drum set tak kain kerana. Kain kerana. Eh, loko main kerana, muka doa lagi. Kaya macam apa subject itu? Maths. Maths. Ah, balap perut tu, nae, bagi utar ya. Muka history ada single hari balap perut tu ni mana. Muka tu macam ni heboh bagi ane. Mapi kaya macam apa jadi tambah history. History, single. Hey, padang kerana ni sih. Hey, gua maths soal tak kaya macam apa? Padang kerana. Ah, mana bereng mata kan? Out of the box ni lah, nek. Mana sih tiri itu katini? Padang kerana nene. Ini ni orang tiri nene payah tiga ratus perempuan itu. Ia nama paridiya, arak, makeup, gudat deval tiri nene. Formula stiker mata dia kan, na? Ia tekum ganan dia kan? Adena. Itu orang itu sian padang kerana sian nolte asal nede, kene padang kerana nene kiuan, kene padang kerana nede. Nede mana? Orang itu sian u padang kerana. Ada matcher itu nene gudak kasar. Sama. Kira tu dah naheren ni? Kira tu dah pansilu deh naheren ni? Mama udah practice sian na pahat itu, kan? Mana practice tu? Atletik.
මං කිව්වනේ ඩිලන් ග්‍රවුන්ඩ් එකට එක්කන් යන්න ඕනි කියලා. මම දැනගෙන හිටියේ වැඩ පහයි. දැන් වැඩ මං කියන්නේ 48ක් විතර කරනවා නේ. හරි. අපි කොහොම කතා කරා අයියන් තව වැඩ ටිකක් කියයි. ඇත්ලටික් ප්‍රැක්ටිස් මොකද්ද ඔයාගේ ඉවෙන්ට් එක ඔයාගේ අයිටම් එක මම ෂෝට් ඩිස්ටන්ස් කරන්නේ 100 200 මීටර්. රයිට්. ඒ කියන්නේ වේගෙන් දුවන කෙනෙක් මං හිතන්නේ හා හා හරි හාව ටයිප් එකක් තියෙන්නේ. මේ වීවි ගාගෙන යනවා සිංගා. Right. මේ කොහොමද ඔයාගේ රෙකෝඩ්ස් එහෙම තියෙනවද කොහොමද ස්කූල් ලෙවල් එකේ රෙකෝඩ්ස් තියෙන්නේ නැත්නම් ඩිස්ත්‍රික්ට් ලෙවල් මම ජෝන් ටාබට් එකේ ක්වොලිෆයිඩ් ටයිමින් හිටියා. Right. ජූනියර්ගේ. ඔව් ජූනි. ඒකේ වෙස්ටර්න් ප්‍රොවින්ස් ගියා. එතනින් එතන ගෙච්චරයි. එතනින් එහෙට දිව්වේ නැහැ. හා. දුවන්න හම්බුනේ නැහැ. අවුරුදු දෙකක් විතර මීට් තිබෙ නැති හින්දා. Right. එතකොට මේ දැන් මැත්ස් කරනවා කියලා කිව්වනේ දැන් කවුද ෆේවරිට් කියන්නේ ෆේවරිට් සබ්ජෙක්ට්ස් ඇතුලේ ඉන්නවනේ ෆේවරිට් ටීචර් කෙනෙක් මැත්ස් කරන ටීචර් හෝ සර්මද ෆේවරිට් ටීචර් නැත්නම් වෙන සබ්ජෙක්ට් එකක් කරන ටීචර් කෙනෙක් සබ්ජෙක්ට් මොකක් සබ්ජෙක්ට් එක ඩාන්සි ඕකනේ බැරි ඩාන්සින් නැතුව ඒ කියන්නේ ඔක්කොම ටීචර්ස්ලා එක වගේ තමයි අපිට ගොඩක් උදව් කරනවා පාඩම් ගැන විතරක් නෙමෙයි සෝෂල් ගැනත් අපි ඉස්කෝලේදී ගොඩක් කියලා දෙනවා එහෙම තමයි අයි ඩාන්සින් ටීචර් උච්චරම කැමති සර් අපිට ඩාන්සින් විතරක් නෙමෙයි කියලා දෙන්නේ ඒක සෝෂල් එකේ ජීවත් වෙන්නේ කොහමද ඒ ගැනයි අපේ අපිට කියලා දෙන හොඳට දැන් ඔය සෝෂල් මීඩියාත් ඔයාලට ටිකක් ළඟයිනේ නේද ඒ කියන්නේ මොබයිල් එක යූස් වෙනවා එහෙම දේවල් තියෙනවා ඒ දේවල් ගැන සර් මොන වගේ දේවල්ද කියලා දෙන්නේ පාවිච්චි කරන්න කියලා දිනවා ඒ කියන්නේ එතනින් එහාට වෙන දේවල් වලින් නවතින්න කියනවා හරි ඩිලන් ඔව් අපිට පොඩි ආරංචියක් ආවා අපිට කියනවා මේ මට ආවේ හරි ස්පෝර්ට්ස් එකක් නෙවෙයිනේ තව කරලා තියෙනවා මොනවද මම පොඩි කාලේ ජිම්නාස්ටික්ස් කරා ඒක එතනින් නැවතුණා ඇයි නැවතුවේ කවුද නවතන්නේ කිව්වේ අර අපේ අපිට මේ කෝච් කරපු සර් ගියා ස්කූල් එකෙන් රයිට් එතනින් නැවතුණා ඊට පස්සේ ස්විමින් කරා මම පොඩි කාලෙම ඒකත් ස්කූල් මීට් වල විතරයි කරන්නේ ඒකත් එහෙම නැවතුවා ඊට පස්සේ ඇත්ලික් කරා ක්‍රිකට් උත් කරා පන්සිලු මම ප්‍රශ්නයක් අහනද මේ මේක ඩිලන් මේ ලේසිම විදියට අහන්නේ මට වෙන අහන්න විදියක් නැහැ ඔව් පන්සිලු ඔයා මොනවද නොකරේ මොනවද කරලා නැත්තේ දාන් දාන් පුළුවන් ෆුට්බෝල් කරේ නැහැ ආ ෆුට්බෝල් කරේ නැහැ ෆුට්බෝල් කරේ නැහැ නූලෙන් බේරුණා මම හිතුවා දාමුත් ඇදලති කියලා රයිට් ක්‍රිකට් ගහලා තිනවා කිව්වනේ තාම ක්‍රිකට් ගහනවද දැන් නම් ගහන්නේ අයියෝ දැන් යාළුත් එක හරි වෙලාවට කිව්වේ නැත්තම් පන්සලු මෙතන අපිට ඩ්‍රම්ස් ගෑනයි වෙන කිසිම දෙයක් කතා කරන්න වෙන්නේ අද ප්‍රෝග්‍රෑම් එක ක්‍රිකට් වෙනවා කමන්නේ හරි අපිට කියනකෝ දැන් පාඩම් කරන වෙලාවල් කොහොමද හදාගන්නේ දැන් උදේ පහට හැරලා ඇත්ලටික් ප්‍රැක්ටිස් යනවා ඊට පස්සේ දැන් ගෙදර එනවනේ 8:00 9 10 10 වෙද්දි උදේ 10 වගේ එනවා උදේ 10 වෙද්දි ඊට පස්සේ يعني දැන් මේ දවස්වල වැඩ නැහනේ මම අපිට ඩබල් ක්ලාස් තියෙනවා ඒ ටික කරලා ඊට පස්සේ තමයි දවස්වල ඩාන්සින් තියෙනවා උදේ ඒකටත් ගිහිල්ලා මේ දවස්වල වැඩි ස්ටඩි කරේ නැහැ හා නේ සන්තෝෂයි රයිට් ඒක ඔන්ලයින් ක්ලාස් තිබ්බා ඔන්ලයින් ක්ලාස් තිබ්බා ස්ටඩි කරා වැඩි කරන්න හම්බුනේ ආ ඒ කියන්නේ ක්ලාස් වලට ඉන්න හම්බුනේ නැද්ද පාඩම් කරේ නැද්ද පාඩම් කරා ආ ක්ලාස් වලට හිටියා ක්ලාස් වලට රයිට් ඒ කියන්නේ ෆේස් එක ෆ්‍රීස් කරලා ඔයා කොහෙද හරි ගිහලා තේ එකක් දීලා ගේනවද කොහොමද මේ වගේ ටැක්ටික් දැම්මද එහෙම කරේ නැහනේ හා එහෙනම් එච්චරයි හරි ඊළඟ දැන් ඔය ඔක්කොම කරන ළමේ ගේම්ස් ගන්න නැතුව ඉන්න බෑ මූණ හංග ගත්තා එක කියන්නේ අපි ගෙදරින් අහන්නද ගෙදරින් අම්මා දිහා බලනවා ගෙදරින් අහන්නද නැත්නම් තමම පාපොච්චාරණය කරනවද රයිට් ගේන බලන්න අපිට ගේම්ස් ගන්නවා මොනවද ගන්න ගේම්ස් PUBG මම හිතුවා පටන් ගත්තා PC එකේද ෆෝන් එකේද ෆෝන් එකේ හරි අය COD හා COD කියන එකද Call of Duty ආ මම හිතුවා කැරම් වගේ જાතියක් කියලා හරි වෙන ඉස්සර PC එක තිබ්බ එක කරා අර අර මේ උඩ ටයිප් කරලා පළතුරු කැපෙන මොකක්ද ඒකක් තියෙනව නේද Ninja ගන්න අර ක්‍රින් ගන්න මම දන්නේ නැති මොවා ඒ මොකද්ද Fruit Ninja කියලා ඒකක් ගහුවා ඒක ගහන්නේ ගහන්නේ වෙන ක්‍රිකට් ගේම්ස් ගහුවේ නැහැ නෑ ගහන්නේ බයි ඈ දැන් කවුද ගේම්ස් ගහන්නට විරුද්ධ ගෙදර අම්මා තාත්තා ගෙනම විරුද්ධ ආ කොහෙද ඉරාද ගේම්ස් ගහන්නේ අම්මලා ගාමරේ ඈ උඩ සාලේ
කාමරේටලා නෙවෙයි හැබැයි ගියොත් අහු වෙන හින්දා සාලේටලා ගේම්ස් ගහනවා දැන් අම්මා ඉදදී කොහොමද මේ මිනිමයිස් කරගන්නේ කියන්නේ ටග් ගාල මිනිමයිස් කරනවා නැත්නම් ෂේප් එකේ ගේම් එක ගහනවාද ෂේප් එක කතා කරගෙන ඉඳලා ආ ඉඳලා ගහනවා රයිට් වෙඩි බෙදනොත් එහෙම දැන් PUBG එකේ අර මේ යනවනේ මේ මේවා සෝන ඩේන්ජර් සෝන් එකට මේ යනවනේ ඒතර කොහොමද ඔක වැඩේ කරගන්නේ වැඩේ ඔක්කොම එළිය වෙනවනේ වගේ ඇති එතකොට ඉතින් හරි කවන්න කවන්න අපි ගේම් ඕ දැන් ගේම්ස් ගහනවා කියලා කිව්වා ස්විමින් කරලා එක නැවතුවා කියලා කිව්වා ඊට පස්සේ මේ ස්පෝර්ට්ස් මොනවද කරනවා කියලා කිව්වේ ජිම්නාස්ටික් කරා කිව්වා ස්විමින් කරා කිව්වා ඔව් දාමුත් ඇදලා ඔව් ඔක්කොම කරලා දැන් ඩ්‍රම්ස් ගහනවා ඇත්ලටික් කරනවා දැන් මැත්ස් වලට කැමතිදලු ඔව් හරිද දැන් මට පේන්නේ ඔක්කොම බැලන්ස් කරගෙන යනවා වගේ ගානට ඔව් දැන් මේ මෙහෙම බැලන්ස් කරන්න මන්න මට නම් තේරෙන්නේ නැහැ මොකේ මොන තරහදී දාලාද බැලන්ස් කරන්නේ කියලා මම අහගන්න ඕනේ ක්‍රමේ මොකද්ද කියලා මොකද අපිට මේ ඒක කරගන්න බැරි හින්දා අද අපිට එච්චර පර්ෆෙක්ට් වැඩ කරන්න බැරි හින්දා හැබැයි අපි මේ ප්‍රෝග්‍රෑම් එකේ නමටම ගැලපෙන විදිහට පන්සිලු සිවිල් ශිල්ප දානවා හරි පන්සිලු අපිට කියන්නකෝ දැන් කවුද අක්කයි මල්ලි නින්නේ නේ අක්කයි මල්ලි මේ වගේ බාහිර වැඩ ගොඩක් කරනවද නැත්නම් ඉගෙන ගන්නවද කොහොමද ඒක අක්කා මේ ස්කූල් එකේ හෙඩ් ප්‍රිපෙක්ට් එයා ඒ 9A සරගෙන ස්කෝලර්ෂිප් එකක් අරන් ඉන්නවා එයාත් මට ගොඩක් උදව් කරනවා ස්ටඩිස් වලට ඒ කියන්නේ කොණ්ඩේ අර අනම්මනම් කට්ටෙම වෑනේ. ඔව්. අක්ක HP නේ. ආ. අක්කට කොහේනවද? ඔව් බයිනොයි. බයින මොනා කියලා බයින්නේ? ඔල මොට්ට වැඩ කරන්න බා. එහෙම බයිනා මන් දැනගත්තා. හරියට හරි. එක්ස්පීරියන්ස් තියනවද? ඕනේ. ආ. අයියලා දෙන්නෙක් ඉන්නවා. ආ ඒක තමයි ඒක තමයි. හරි. රයිට්. එතකොට මේ මල්ලි කොහොමද මල්ලි ෆිඩ් ඔයත් එක්ක එයා මල්ලි තාම ග්‍රේඩ් 1. ආ ග්‍රේඩ් 1 2D. ආ. මඩත්ත ඩබාලයි නේ කියන්නේ. ඔව්. ඔව්. ඩිලා. දැන් අක්කා 9A සරගෙන ස්කෝල් එකකුත් අරගෙන ඉන්නේ. මල්ලිත් ඒ තරම්ම මේ දක්ෂ වෙන්න ඕන තින් ස්ටඩිස් වලින් නේද? පන්ති කීවනේද? සගන්. ඩිලා නපි. මොකද කරන්නේ මේක? ඔයා ඉන්නේ මම යන්නම්. මම දෙන්න. දැන් කොහොමද ඔච්චර වැඩ බැලන්ස් කරගන්නේ? ඔව්. පන්ති කී දෙනෙක් ඉන්නවා 3 දෙනෙක් ඉන්නේ. කී දෙනෙක් ඉන්නවද පන්ති? 30ක් විතර ඉන්නවා. 30ක් විතර ඉන්නවා. ඒ කම්පිටිටිව් නේද? ළමයි 30ක් ඉන්නවා කියන්නේ බයනක තත්ත්වයක්. ඔව්. දැන් ඒ ළමයි 30 ඉන්නකොට දැන් මේ වෙස් බෑදලා ඔක්කොම දේවල් කරලා. වෙස් බෙන්දි මොන අවුරුද්දද? 2017. 17. හොඳ වෙලාවට අවුරුදු 4කට කලින්. නැත්තම් ඒකත් කියයි මේ අවුරුද්දමයි කරේ කියලා. තවන්නේ. දැන් මේ අවුරුදු දෙකේදී මේ අවුරුදු එකහමාරක වගේ කාලය දැන් ඔයාලට වැඩි ඉස්කෝලේ යන්න හම්බුන්නේ. ඔයා මොන වගේ දේවල්ද ප්‍රැක්ටිස් කරේ ගෙදෙට්ට වෙලා සහ ඔයාට යන්න පුළුවන් උනේ ඇත්ලටික් වලට සහ තව වෙන මොනවාටද? ඇත්ලටික්ස් මේ නවත්තලා තිබ්බේ කොරෝනා ඉඳලා මේ ළඟදී තමයි පටන් ගත්තේ. මම ගෙදරදීදී ප්‍රැක්ටිස් කරා ඩ්‍රම්ස් එහෙම තනියෙන් හදාගත්තා. ඒත් එක්කම සමහර තනියෙන් හදාගත්ත කිව්වේ ඩ්‍රම් සෙට් එකක් හදාගන්න නෑ නෑ ප්ලේයින් හා ප්ලේයින් ආ ප්ලේයින් හදාගත්තා කොහෙන්ද ඒක රෙෆරන්ස් YouTube එහෙම ආ කාගෙද වැඩිම බලන වීඩියෝස් ඒ කියන්නේ දැන් බලනනේ එක එක ඩ්‍රමර්ස් ලාගේ වීඩියෝස් බලනවනේ ඔක ඩ්‍රමර් කියලා එක්කෙනෙක් ඉන්නා රයිට් ඒ අයනෝ ඒත් එක්කම අපේ සුරිත් අයියා ආ සුරිත් සුරිත් සරි සුරිත් සුරිත් අයියා ගාවට මම ප්‍රැක්ටිස් කරනවා ඩ්‍රම්ස් වලට එයාත් මට කියලා කරකෝ කරකෝ ගන්නවා බස් එහෙම තමයි ඩිලාන් දැන් ඔච්චර මේ ඩ්‍රම්ස් ප්ලේ කරන්න පුළුවන් කියලා කියනවා මේ පොඩේ පොඩේ වැඩ බලලෙමුද මට නිකන් දැන් බලන්න ඕනේ බලන්න ඕනේ නේද බල මට තේරෙනවා මට පොඩ්ඩක් උණ ගැන්නා වගේ කියලා තියෙනවා ඒක තමයි දැන් ප්ලේ කරන්න කියමු හරි මේ අපිට කියනකෝ ලංකාවේ වගේ ආසම ඩ්‍රමර් කවුද දැන් යූටියුබර්ස් ලා ඉන්නවනේ යූටියුබ් වල රිවිව්ස් දාන ටෙක්නිකල් රිවිව් දාන ඩ්‍රමර්ස් ලා ඉන්නවා ලංකාවේ වගේ ෆේවරිට් ඩ්‍රමර් කෙනෙක් ඉන්නවද කවුද සුරිතයි තමයි සුරිතයි හැර සුරිතයි හැර සුරිතයි තමයි තව Marian's like ah Marian's like drama ට කැමති. ඇයි එහෙම කැමති? එයා අර classical line classical විදියට center technique technique එකේ drums ගන්න හින්දා. අනේක තමයි අපේ දඩබ්බර හපන්නුන්ගේ තියෙන විශේෂත්වය හැම වෙලේම මේ ජනප්‍රියත්වයට නැත්තම් mass එකේ දේවල් වලට වඩා තමන්ට අවශ්‍ය දේ තමන්ට ලබා ගත යුතු දේ ලබා ගන්න ඔවුන් කටයුතු කරන එක තමයි වැදගත්ම දේ. Right. එහෙනම් මේ පන්සිලුට අපි drums ගහන්න ඉඩ දීලා අපි පොඩ්ඩක් මේ පැත්තනලා ඉන්නවා. අපි බලමු මෙයාගේ ඩ්‍රම්ස් වාදනය කොහොමද කියලා ඊට පස්සේ අපි කතා කරන්න සූදානම් මම හිතන්නේ මේ පොඩි කොස්චියුම් එකේ චේන්ජ් එකකුත් වෙයි මේ ඩ්‍රම්ස් වාදනයෙන් පස්සේ අහිමද ඔව් ඔව් මොකද දැන් මේ වෙස්ටර්න් ටයිප් එකට නින්නේ කලිසම ඇඳලා ඊට පස්සේ ඉන්නේ සරමකි බලමු සරම ඇඳලා මොනවද ගහන්නේ කියලා අපි මුලින්ම ඩ්‍රම්ස් වාදනය බලමු ඊට පස්සේ මොනවද කරන්නේ කියලා බලමු අපි යනවා බ්‍රේක් එකකට මේ දඩබ්බරයි හබන්නු අපි කතා බහ කරන්නේ පන්සිලුත් එක්ක
It starts with one thing. I don't know why. It doesn't even matter how hard you try. Keep that in mind. I'm designed this rhyme to explain in due time. All I know. Time is a valuable thing. Watch it fly by as the pendulum swings. Watch it count down to the end of the day. The clock takes life away. It's so fun. එකතු වෙන්නේ ලංකාවේ පාසල්වල ලක්ෂින්සයගෙන යන ගමන දඩබර යහපන් ප්‍රෝග්‍රෑම් එකත් එක්ක අපි බ්‍රේක් එකට යන්න කලින් බැලුව පන්සිලුගේ ඩ්‍රම්ස් වාදනයක් පන්සිලු ඇයි ඔයා ඔයාගේ ඩ්‍රම්ස් වාදනයට ලින්කින් පාකර්ගේ song එකක් pick කරේ මම දැන් මේ දවස්වල ගොඩක්ම ඇහුවේ rock සින්දු ඒත් එකම ඉතින් ඔය ඉන්දියන් කියන සින්දුව ඒ කාලේ ඉඳලා මම ගොඩක් කැමති සින්දුවා ඒකින් ඒක සේක් කරගත්තා පෞද්ගලිකව මමත් කැමති බෑන් එකක් තමයි ලින්කින් පාක් කියලා කියන්නේ ඒ නිසා මම හරියට ඒක එන්ජොයි කරා thank you පන්සලු ආයි වගේ song එකක් ගත්තට ඒත් එක්ක මතක් කරන ඕනේ ලින්කින් පාක් ඒ සංගීත කණ්ඩායමේ ප්‍රධාන ගායකයා දැන් අපි අතර නැහැ අපි ඒ කාරණාව ගැනත් මතක් කරන්න ඕනේ ඒ කියන්නේ rock සංගීතය හදාරන අය ගොඩක් ඒ කියන්නේ rock සංගීතයත් එක්ක ඉන්න අය ටිකක් tough ජීවිතයක් ගත කරන්න ඉතින් මේ tough ජීවිතේ එක කැලලක් තමයි ඒ කාරණාවත් අපි මේ වෙලාවේ මතක් කරන්න ඕනේ right එහෙනම් අපි යනවා දැන් දැන් අපි මේ මේ මොනවාද බෑග් පීරනවද ඒ තමයි මම මේ දැන් ස්විමින් කරලා තියනවානේ මේ මොනවාට මම ඒක නෙමෙයි කරන්න හදන්නේ මම අහන්නේ මේ දැන් ඔය සර්ටිෆිකේට් ගොඩක් තියෙනවනේ ඒ ගොඩ මොනවාටද හම්බුනේ කොහෙන්ද ඔය සර්ටිෆිකේට් හම්බෙන්න පටන් ගත්තේ ඉස්කෝලෙන්ද ඔව් මම දන්නවා මේ මොනවාගෙන්ද මොනවා මොකක්ද ඉවෙන්ට් එක ස්විමින් කරා මම හින්ට් හවුස් හරි ස්කූල් එකේ ජිම්නාස්ටික්ස් මම फेडरल लेके एसोसिएशन लेके गिहिल्ला एक ग्रेड्स करा पोडी का ඊට පස්සේ IT වල distinction passes එහෙම අරගත්තා ඒවා ඒකයි western province මම සිලෙක්ට් වෙච්ච ප්ලේස් කරපු සර්ටිෆිකේට්ස් ටුවේ ඇත්ලටික් වල සමස්ත ලංකා සංගීත ජනාශ්‍රිත ජනගී සාමූහික වාදනයේ සමස්ත ලංකා දෙවන ස්ථානයේ මේ වැත්තිය එතකොට මේ විශේෂම දේ තමයි දැන් ස්විමින් කරනවා කියවනේ මොන ආරද පුළුවන් මොන ස්ටයිල්ස්ද පුළුවන් වාට ස්විමින් මම ගොඩක් ඒ කියන්නේ කළා මගේ හදාරලම නැහැ නැවතුවා ඔව් ඒ කියන්නේ මගේ ගාල්ම නැවතුවා අර ඒක නිකන් මුල් තැන දීලා
කරේ නෑ මම ෆ්‍රී ස්ටයිල්ස් බ්‍රෙස් ස්ට්‍රෝක් ඒ වගේ තමයි දැන් මොනවාද ස්විමින් ඉලින් අවෝඩ් සම්බෙලා තියෙනවා සර්ටිෆිකේට් සම්බෙලා තියෙනවා තව ජිම්නාස්ටික් ඩිමාස්ටික් ජිම්නාස්ටික්ස් වලින් හම්බෙලා තියෙනවා මොන ඉවෙන්ට් එකද ජිම්නාස්ටික්ස් ඔය කියන්නේ ටෙක්නික් නේ එක තියෙන්නේ ඒ කියන්නේ අපි කියන ඒගොල්ලෝ දෙනවා මේ එකක් ස්ටඩි කරන්න ඒක අපි ඒගොල්ලන්ට කරලා පෙන්නනවා කරලා පෙන්නනවා ඒකට පොයින්ට්ස් හම්බ වෙනවා එහෙම තමයි දෙන්නේ රයිට් පාස්කර් ඇත්ලටික්ස් වලින් ඇත්ලටික්ස් වලින් පේස් එකත් බලනවා ටයිම් එකත් බලනවා ටයිම් එකත් බලනවා පන්සිලු අපි යමු දැන් ඔයාගේ ඇත්ලටික්ස් සයිඩ් එකට මොනවද ඔයා ඒකෙන් වින් කරලා තියෙන ඉවෙන්ට්ස් එමේ කියනවා රිලේද මොනවද මම රිලේ ඉන්නවා 100 200 රිලේ කරන්නේ ඔක්කොම ෂෝට් ෂෝට් ඩිස්ටන්ස් ෂෝට් ඩිස්ටන්ස් ලෝන් ජම්ප් කරනවා ඉන්ට හවුස් වල ලොක් මේ පළාත් මීට් වල කරන්නේ මීටර් 100 200 ඒ කියන්නේ කොහොමද ඔයාගේ කලාප මට්ටම දිස්ත්‍රික් මට්ටම එහෙම ගිහින් තිනවද සමස්ත ලංකා මට්ටම වලට මොනවද ගිහින් තින ඉහළම achievement එක මොකක්ද ජෝන් ටාබට් ඩේ ක්වොලිෆයිඩ් ටයිම් ක්වොලිෆයිඩ් ටයිම්ස් ඒකේ ඒ කියන්නේ පරිසාධන ලකුණු මට්ටම් තමයි තියෙන්නේ. එතකොට ඔයාට මේ පරිසාධන ලකුණු මට්ටමෙන් ඉන්නට ගියාම මොකද හිතුනේ කට්ටියගේ මොනවා ප්‍රතිචාර සහ ප්‍රැක්ටිස් වෙලාදී ඔයාගේ ටයිම් එක පහු කරා දැන් ඔයා දන්නවනේ පරිසාධන මට්ටම මෙච්චරයි කියලා. ප්‍රැක්ටිස් වෙලාදී ඒක පහු කරාද නැත්නම් ගේම් එකේදී ඔයා ඒක පහු කරේ කොහොමද උනේ? මම ජෝන් ටාබට් යද්දී ස්කූල් එකේ තමයි ප්‍රැක්ටිස් කරේ. එතකොට කියන්නේ ඒ බලද්දී තිබ්බා ඒ ගන්න ටයිමින් වල ඊට පස්සේ මීට් එක ගිහලා ටයිම් එක ඇචීව් කරා. දැන් ගොඩක් කට්ටිය මේ ස්පයික්ස් දානවා දුවන්න දැන් ඔයාලට පේනවා දුප්පත් ළමයිනුත් ස්පයික්ස් දාන ස්පයික්ස් දාන්න නැතුව දුවනවා දැන් එතකොට සමහරවිට ට්‍රැක්ස් නැහැ ඔයාලගේ ඔයාගේ ස්කෝලේ ට්‍රැක් එකක් තියෙනවද නැත්නම් ට්‍රැක් එකක් තියෙන තැනකට ප්‍රැක්ටිස් කරන්න ඕනද ඔව් ට්‍රැක් එකක් තියෙන තැන ප්‍රැක්ටිස් කරන්න වෙන ග්‍රවුන්ඩ් එක රයිට් ඔයාලට ටික දවසකින් චාන්ස් එකක් එනවා හොඳට දුවලා ඔයාට ඔයා දකින්නවා ළමයි හතර දිනක් විතර ඉන්නවා ස්පයික්ස් නැතුව ඔයාගාව තියෙනවා ස්පයික්ස් චෝටු දෙකක් ඔයාට ඒ ළමයි ළමයින්ගේ වයස් මට්ටම් වෙන්නේ අවුරුදු එක්කෙනෙක් අවුරුදු 20යි එක්කෙනෙක් අවුරුදු 15යි එක්කෙනෙක්ට අවුරුදු 12යි එක්කෙනෙක්ට අවුරුදු 10යි ඔයා කොයි දිනවලද ස්පයික්ස් දෙන්නේ 10යි 12 15 20 10 එක ඇයි හේතුව ඒගොල්ලන්ට තව ඉස්සරහට ප්‍රැක්ටිස් වෙලා තව ඉස්සරහට යන්න පුළුවන් නේද ප්‍රැක්ටිස් කළා කියන්නේ ඒගොල්ලෝ කරන ඉවෙන්ට් වල තියෙන ටයිමින් ඒගොල්ලෝ ඉම්ප්‍රූව් කරගෙන ඉස්සරහට යන්න පුළුවන් විදියට එතකොට එවලේ දෙක කරන්න හොඳ උත්තරයක් ඒ කියන්නේ දෙපැත්තේ ඉන්න කෝනස් දෙකේ ඉන්න දෙන්න තමයි ආ දෙන්න බලාපොරොත්තු වෙන යාගේ ස්පයික්ස් දෙක හොඳ උත්තරයක් අපිට ලැබුණේ රයිට් එතනින් එහාට සුලකන ඔයාලට ස්පෝර්ට්ස් කියන තව මොනවාද ප්‍රශ්න තියෙන මටත් තියෙන ප්‍රශ්න ටිකක් අහන්න ඔයා ඒ ටික අහන්න මං කියන්නේ ඔයා අහන්න දෙන්න නැත්නම් මං දරබඩ කළා අහගෙන අහගෙන යනවා ඔයාලට සද්දෙන්න තු ඉන්නේ හරි එහෙනම් ඊට කලින් මං ස්පෝර්ට්ස් වලට යන කලින් මට මෙතෙන් පේනවා සමස්ත ලංකා පාසල් සංගීත උළෙල ඒකේ තියෙනවා ජනගී ජනශ්‍රුතිද ජනශ්‍රුතිද කොහොමද ඒ දැන් ඩ්‍රම්ස් කළා ඊට පස්සේ දැන් මෙතන තියෙන්නේ ගැටබෙරේ ගැටබෙරේ අර වගේ පැත්තකට කොහොමද යොමු වුනේ ජනගී වගේ පැත්තකට මට ඉස්සෙල්ලාම ඩ්‍රම්ස් ඉගෙනුවේ අපේ සර් ස්කූල් එකේ කරන සර් තමයි ඉස්සෙල්ලාම ඩ්‍රම්ස් ඉගෙනුවේ අපි සර්ටිෆිකේට් එකක් පෙන්වන ගමන් කතා කරමු තියනවද ඒක තියනව නේද ඔව් මේ තියෙනවා ඊට පස්සේ මම ඩ්‍රම්ස් කරද්දී තමයි මම නාස්ස හම්බුනේ නාස්ස තමයි මට ඉස්සෙල්ලාම ඩ්‍රම්ස් ඉගෙනුවේ ඊට පස්සේ බෙරවලටත් මට කලින් හිටියේ රුක්මන් සර් අපේ දැන් ඉන්නසට කලින් සර් එයා තමයි මට ඉස්සෙල්ලාම බෙර ඉගෙනුවේ ඒ කාලෙදි තමයි මම බෙර ගන්න පටන් ගත්තේ ඊට පස්සේ ඒ කාලෙදි මට හම්බුණා අපේ ඉස්ටර්න් මියුසික් කට්ටියගේ ඒගොල්ලෝ ජනකී කියන කට්ටියත් ඒගොල්ලොන්ගේ අයිටම් එකට බෙර ගන්නවට හම්බුණා ඔන්ලයින්. ඒකට පාර්ටිසිපේට් කරලා තමයි මේ හම්බුණා. කොහොමද මේ ෆීලිං එක ඩ්‍රම්ස් සහ බෙර? ඔව්. කියන්නේ. තියෙන ගැප් එක වෙනස. ඊස්ටර්න් වෙස්ටර්න් ගැටුම කොහොමද? මට ඊස්ටර්න් අවුලක්ුන්නේ නැහැ ඩාන්සින් එක මම එකටම කරමින් ඉඳලා. මියුසික් වලදී තමයි මම අර කෙලිම වෙස්ටර්න් මියුසික් එහෙම ඉගෙනගෙන එහෙම ගියේ නැහැ. කෙලිම මේ ඩ්‍රම්ස් වලට තමයි ගියේ. එන්ද ලොකු රෂයක් උන්නේ. රයිට් ඉතින් අපි චූමන්ස් ගැන ගොඩක් දේවල් කතා කරා ඒ කතා කරපු හින්දා මම හිතුවේ මේ වෙලාවේදී මේ ටිකක් වෙන දෙයක් කතා කරන්න ඕනේ අපි පොඩි මේ දැන් අපි හැමදාම අපි කට්ටියට කියනවානේ පොඩි ජෙනරල් නොලෙජ් ප්‍රශ්නයක් අහනවා කියලා අපි පොඩක් ප්‍රිපෙයාර් කරනවා මෙහෙම මෙන්න මෙහෙම එකක් වෙනවා මෙන්න මෙහෙම දෙයකට රෙඩි වෙලා ඉන්න කියලා පොඩි එකක් දෙනවා මම හිතන්නේ ඒක අපි දුන්නනේ පොඩි
දේවල් ටිකක් දුන්නා ඔත්තු ටිකක් දුන්නා ඒකට රෙඩි වෙලා දාවේ මොකද මම දිගට අරහර ප්‍රශ්න අහනවා දැඩි බලපෑමක් දෙනවා ඔයාලට මේකනේ ඩිලන් මේ ඔව් පන්සල් තුනක් රෙඩි වෙන්න දෙයක් නැහැ එයා ඉතින් දන්නවා මම රෙඩි වෙලා ආවේ ආ ඔයා රෙඩි වෙලා දාවේ ඔව් මම පාඩම් කරලා ආවේ ඔයා රෙඩි වෙලාවට පන්සල් තුනක් රෙඩි වෙන්න දෙයක් නැහැ එයා කොහොමවත් ඔක්කොම ටික දන්නවා රයිට් එහෙනම් අපි සූදානම් මේ ජෙනරල් නොලෙජ් ප්‍රශ්නටත් යන්න අපි මේ ප්‍රශ්නේ දාන්න අපි දැන් පොඩි ස්ක්‍රීන් එකේ අපි ෆොටෝස් ටිකක් දානවා ඒතර ඒ කෙනා කවුද කියලා අඳුනගෙන ඊට පස්සේ අපිට කියන්න මේ විස්තර ටිකක් කවන්නේ නැහැ නේ රෙඩිද අවුලක්ම නැද්ද අවුලක් ෂුවර්ද 100ද 100ද ඔව් 100ද 100ද 100 100 100ක් අඩු කර කවන්නේ රයිට් අපි එහෙනම් බලමු මොකක්ද හම්බෙන ඡායාරූපය කියලා කවුද මේ ජීබී ජයතිලක ඩීබී ජයතිලක දොන් බාරොන් ජයතිලක හරි දැන් කියන්න විස්තරේ මෙතුමා ඇවිල්ලා අපේ රටේ සිටි ඒ කියන්නේ තමන්ගේ වචනේ පමණක් සිටි ඒ කියන්නේ අනුන්ගේ වචනයට මේ වෙන්නේ නැතුව ජනතාවට උදව් කරපු ලොකු සේවයක් කරපු මිනිස්ටර් කෙනෙක් දේශපාලඥයෙක් ගොඩක් ඒ කාලේදී බෞද්ධ ධර්මයේ ප්‍රවර්ධනයට දායක වූ අමාත්‍යවරයෙක් තරුණ බෞද්ධ සේවා සමිතිය ස්ථාපනය කරේ එතුමා වෘත්තියක් වශයෙන් එතුමා මහනුවර ධර්මරාජ පාසලේ විද්‍යාලයේ විද්‍යුල්පති විදියට සේවය කරා මුලින්ම ප්‍රධාන ආචාර්ය හිටියා ඊට පස්සේ තමයි අධිපති බවට පත් වෙන්නේ ඒ කාලේදී සිටි කැපී පෙනෙන චරිතයක් වූයේ ඒ කාලේදී අර තීන උපාධි ගැනීමට ඉතා අපහසු කාලයක් වුණා මෙතුමා ඒත් ඉන්දියාවේ කල්කටා වලට ගොස් එහි විදුහලේ උපාධිය BA උපාධිය අරගෙන දිවිනේට පැමිණියා අන්තිම කාලයේදී මෙතුමා ඉන්දියාවේ ශ්‍රී ලංකා තානාධිපතිවරයා ලෙස සේවය කරා එහිදී එතුමන් රෝගයකට ගොදුරු වී දිවිනේට පැමිණෙන විටම මිය අවසන් සොහෙලුවා ඔව් ඉතින් දොන් බාරොන් ජයතිලක ගැන කතා කරද්දී ඔහු අනගාරක ධර්මපාල මේ ආදි වශයෙන් ලංකාවේ දේශීය සටන් බිමේ හිටපු ධර්ම සටන්කරුවන් ධර්ම සේවකින් ශ්‍රී ලාංකීය ලංකාවේ නිදහසට වෙනුවෙන් ගොඩක් අය වෙනුවෙන් කැපුණා විශේෂයෙන්ම 1915 මගේ මතකයේ නිවරදින 1915 තිබ්බා අමාද්දීප ව්‍යාපාරය ඒකේ ලංකාවේ නියෝජිතය හැටියට ඔහු මේ ජාත්‍යන්තර අමාද්දීප ව්‍යාපාරයට සහභාගී වුණා. අපි ඒ කාරණාවත් මතක් කරන්න ඕනේ. හැබැයි දේශපාලඥයෙක් හැටියට දොන් බාරොන් ජයතිලක මහත්මයා ගොඩක් ටිකක් මහජනතාවගේ අපහසුතාවයට ලක් වුණා සමහර අවස්ථාවලදී. හැබැයි ඒ අවස්ථාවන් මගහැරගෙන අන්තිමේදී මහජන ජනතාවට තේරුණා ඔහු මේ ලංකාවේ ශ්‍රී ලාංකීය සිංහල බෞද්ධ ජනතාව වෙනුවෙන් ගොඩක් දේවල් කරා කියලා. හරි. ඩීටේල් ටිකක් කිව්වා. හොඳයි. ඔව්. ඉතින් අපේ වැඩසටහනේ තියෙන වැදගත්කම එකයි අපි මෙතෙන්ට එන අපේ නංගිල මලිලව හිස් අතින් යවන්නේ නැහැ අපිත් ඔවුන්ගෙන් දෙයක් අරගෙන ඔවුන්ගෙන් දෙ ඔබට ලබා දීලා අපෙන් යමක් ඔවුන්ට දෙන එක තමයි අපේ එකම අරමුණ ඒක තමයි දලබ්බරයි හපන්නු අපේ වැඩසටහනේ තියෙන වැදගත්කම යයි අපිට හැඟෙන්නේ අපි හිතනවා ඒ කාරණාව අනිවාර්යයෙන්ම ඔබට සාක්ෂාත් වෙනවා ඇති කියලා හරි එහෙනම් අපි යන්න තවත් බ්‍රේක් එකකට ගියොත් හොඳයි කියලා හිතනවා ඔව් නේද මේ දැන් ඩිලන් මේ අපෝ මේ කොස්ටියුම් එකක් පොඩක් මාරු වෙලා දේශීය කොස්ටියුම් එකකට ඇවිල්ලා තියෙනවා එහෙනම් අපි දේශීය එකක් බලලිමුද දේශීය ගැටබර වාදනයක් බලන්න තමයි සූදානම් වෙන්නේ මම හිතන්නේ මේ තවත් මිත්‍රෙකු උත්සාහය වෙනවා අපි අයිටම් එකෙන් පස්සේ අපි කතා කරමු මේ එයා ගැන නේද රයිට් එහෙනම් අපි සූදානම් යන්න තවත් වාදනයෙන් පිරිපුන් බ්‍රේක් එකකට මේ බ්‍රේක් එකෙන් පස්සේ අපි තවත් දේවල් කතා කරමු මේ දඩබරයි හපන්න
නැවතත් අපි දඩබර යහපන්න උත් එක්ක අපි කතා කරමින් හිටියේ පන්සිලුවෙත් එක්ක පන්සිලුව එක්ක අපි කතා කරමින් නිද්දී අපිට ගොඩක් දේවල් දැනගන්න ලැබුණා වැඩ පහක් හයක් හතක් හර්කියුලිස් වගේ තමයි රයිට් අපි දැන් තව අවුරුදු පහකින් විතර ආඩ්බීට් එකටත් එන්න කියනවා ඔව් එතකොට බලමු කොහොම වෙනස් වෙලා තියෙද කියලා රවුල වල ඔන්නේ වල එහෙම දන්නේ ඔව් පොඩ තව ටික උස ගිහිල්ලා ජිම් එකකට ගිහිල්ලා ඔව් ඔක්කොම කරලා එයි හැබැයි ඉතින් ඔන්න අපිට කමන්න නැහැ ඉතින් ආපුදින් ඔය ඉතින් ආයෙ බබේ වත් රවි රෝස්ට් බාරදෙමු අපි ජිම් එකට ගියා ඔව් දැන් පොයිසක බරයිනේ රයිට් අපිට කියන්නේ මොනවද දැන් ඔයාගේ මේ දවස්වල ඉදිරි ප්ලෑන්ස් මොනවද හෙට ඉඳන් මොනවද ඔයාගේ ප්ලෑන් එක පොඩ්ඩක් අපිට කියන්න अथ्लेटिक उदय पांद्र अथ्लेटिकोने अनिवार्य इतपे क्लासस् तीन ऑनलाइन एवगल्ला डांसिंग क्लासस् उत्तीन सती दस एम ड्रम्स क्लास उत्ती है ආයිටම් එක ඔව් ගැටබර් ආයිටම් එක ගැටබර් ආයිටම් එක ඒකේ මේ පන්සලට මේ හෙල්ප් කර අයගේ යාළුවෙක් කවුද ඒ ඉන්නේ ලිතර අයියා අපිත් එක්කම තමයි වෙස් බැන්දේ බෙර ගැහුවේ ඔක්කොම ඩාන්සින් වැඩ ඔක්කොම එකට කරේ ලිතර අයියත් එක්ක තව ගොඩක් යාළුවෝ ඉන්නවා මගේ ගොඩක් උදව් කරපු අය ලිතර අයියගේ හොඳම යාළුවා වෙන කවුරුත් ඉන්නවද හොඳම යාළුවෝද එහෙම නෙමෙයි ඒ කියන්නේ මගේ වයසෙම තව කට්ටිය ඉන්නවා ලිතර අයියා අපිට වැඩිමල් मम बेस्ट बंदा स्कूल पाड़ा ඔව් මොනරම් බයින අර විභාගෙ වගේ මේ කියලා බයින හරි කමන්නේ බොරු බොරු මේ ලිදිරි තම හොඳ ළමයි මටත් වඩා හොඳයි හරි ඉතින් මේ කියනකෝ අපිට දැන් ඔයා වැඩ ටික ප්ලෑන් කරන් යනවා දැන් මොන ස්ට්‍රීම් එකෙන්ද ඔයා කරන්න බලාපොරොත්තු වෙන්නේ මැත්ස් ද සයන්ස් ද කොමර්ස් ද ආර්ට්ස් ද මොනවාද මැත්ස් අයියෝ මැත්ස් තෝරගන්නේ මම සොෆ්ට්වෙයා ඉංජිනේරි පැත්තෙන් තමයි යන්න හිතා ඉන්නේ මේ අපි දෙන රයිට් ලෑන්ද අර වෛරයි දෙන්නේ මේ වෛරයි දැන් බලන්න දින සොෆ්ට් දැන් සොෆ්ට්වෙයා ඉංජිනේරින් දින ඇත්මැටික් තියනවා ඩ්‍රම්ස් තියනවා කොහොමද ඩ්‍රම්ස් UI සොෆ්ට්වෙයා ඉංජිනේරින් සෙට් වෙන්නේ නැහැ නේ නෑ නෑ කොහොමද පාට් ටයිම් වගේ කරන්න බලපොත් කොහොමද පාට් ටයිම් කරන්නේ ඩ්‍රම් එක ඩ්‍රම් එක හා ඒ කියන්නේ සොෆ්ට්වෙයා ඉංජිනේරින් කරන ගමන් ඩ්‍රම් ගහනවා සොෆ්ට්වෙයා ඉංජිනේරුනි අම්මා කියනවා ડોක්ටර් ආ මේ කරන්නේ කොහොමද මං අහන්නේ මං කියන්නේ ඔයාලට වැඩක් දැන් අම්මා කියන්නේ සයිදෙන් ડોක්ටර් කෙනෙක් වෙන්න try කරලා ડોක්ටර් කෙනෙක් වුණා ඊට පස්සේ ડોක්ටර් කෙනෙක් වුණාට පස්සේ මේ software engineer කෙනෙක් වෙන්න software engineer කෙනෙක් වෙන්න දැන් ඒතර අවුරුදු 4ක් විතර දොස්තර විභාගය කරලා තව අවුරුදු 3ක් 6ක් විතර දොස්තර විභාගය කරලා තව අවුරුදු 3ක් ඒ අතරතුරේ software engineering කරලා ඊට පස්සේ ඒ අතරතුරේ drums උත් ගහලා ඊට පස්සේ drums ගහන ගමන් දුවලා ඔක්කොම ටික කරනවා කරන්න පුළුවන් ඇත්ලටික් කරනවා නතර කරනවා නේ නේද ඉතින් වෙස් බඳලා නින්නේ ඒ අතරේ නටන්නත් ඕනේ නටන එක නවත්තයි මම හිතන්නේ ඔය යන විදියට නත් නවත්තනද අන්නේක නන් ලවත්තන්නේ කවදාවත් නවත්තන්නේ නැහැ සර් කටි නින්දනේ ඔය එහෙම කියන්නේ නෑ නෑ ඇත්තමද කියන්නේ හරි ඉතින් වැඩ ආපහු වැඩ පහකට ආවා වැඩ අටක් විතර තිබ්බා දැන් අර වැඩ පහකට ආවා නිලන් ඔයාට පුළුවන්ද ඔය ඔක්කොම ටික කරන්න දුන්නොත් කරන්න වැඩ පහෙන් දෙකක් විතර පුළුවන් එකක් ඉඳලා හිටලා ඉඳලා හිටලා නිලන්ට මේ දීලා තියෙන එක වැඩේ කරගන්නත් බෑනේ වෙලාවට එන්නත් බෑ හරි අපි යන්න මේ ප්‍රෝග්‍රෑම් එක ටංගල් ඉවර කරන්නද කියලා මම කල්පනා කරේ හරි කවන්නේ ඉවර කරන්න නෑ මම දැන් එතකොට මේ පන්සිලුගේ අනාගත බලාපොරොත්තු software engineer කෙනෙක් වෙන්න ඉතින්ට අම්මා කියනවා ડોක්ටර් කෙනෙක් වෙන්න කියලා හරි ගැටුමක් නැහැ නේ කියන්නේ නෑ නෑ software engineer නේ ડોක්ටර් එහෙම කියනවද නැත්තම් කොහොමද එමත් තියනවා ආ පොඩි බලපෑමක් තියනවා ඔව් අපි අඩු කරලා දෙන්න shape කරලා දෙන්න දෙපාද පොඩක් කතා කරමුද shape එක මට පේන්නේ අපරි අපි අපි shape එකේ ෂොටක් කතා කරනවා කතා කරනවා right එහෙනම් අපි දඩබ්බරය හපන්න තුනින් අපි මේ වගේ වැඩක් කරනවා කියලා මතක තියාගන්න ඔයක් හරි ප්‍රශ්නයක් ආවොත් අපි පොඩි පොඩ්ඩක් සාමදාන කරන්න අපි නෝල වෙනුවෙන් එහෙම කියන්න එපා ප්‍රශ්නයක් එන්නේ නේ හරි අපිට කියන්නකෝ ඔයාගේ අනාගත බලාපොරොත්තු දැන් software engineer කෙනෙක් වෙනවා කියලා කිව්වා. තව මොනවද ඔයාගේ හිතේ තියෙන බලාපොරොත්තු? Youth games and athletics වලින් ඒකයි drums උත් අපේ තියෙන band එකම ඉදිරියට. dance නුත් නිකන් part time කරගෙන මොකක් හරි පෙරහැරක පුළු ඒ කියන්නේ goal එක තමයි
දල්දා පෙරේ නටන. ඒක තමයි ගොඩක් නට්ටුවන්ගේ තියෙන පාසල් නට්ටුවන්ගේ තියෙන plan එක يعني life goal එකක් බවට පත්වන්නේ මහනුවර දල්දා පෙරේ නර්තනයේ දෙන එක. ඉතින් ඒක තමයි මේ නුවර පොළවේ නටන එක අපිට. ඒක කියනකොට අපිට ටිකක් අඩම්බරයි. අපි නුවරනේ. අපි නුවර. හරි. ඔන්නේ අර ගම්පලාතේ මේ ප්‍රශ්නය. ඒක කොහොමද දෙනවා? Right. ඉතින් මේ දැන් ගොඩක් දේවල් කතා කරා. අපි අහමු පන්සිරුගෙන් කාටද වාර තෑන්ක් කරන්න තියෙන්නේ? මට තෑන්ක් කරන්න ඕනේ ඉස්සෙල්ලාම රුක්මන් සර්ට. ඒ සර් තමයි මාව ඉස්සෙල්ලාම ඩාන්සින් වලට මම ඩාන්ස් නෙමෙයි කරන්න හිටියේ පොඩි කාලේ. මම ඩාන්ස් මොකුත් දන්නෙත් නෑ, ඇඟේ තියනවා කියලා දන්නෙත් නෑ. ඒ සර් තමයි මාව ඉස්සෙල්ලාම ප්‍රැක්ටිස් වලට කතා කරලා නැටෙව්වේ. එහෙම මෙතනින් වෙස් බැන්දා. ඊට පස්සේ ඉන්ද්‍රිස් තමයි මාව ඉස්සරහට ගෙනිච්චේ. අද මෙතන ඉන්නෙත් සර් ඉඳ තමයි. ඊට පස්සේ මියුසික් වලින් ඉස්සලාම මාව අඳුනගත්තේ නාක්ස. ඒ සර් තමයි මට ඉස්සලාම බේසික්ස් ටික උගන්වලා. ඒත් එක්කම මම යමාගේ ප්‍රැක්ටිස් උත් ගියා පොඩි කාලේ. ඊට පස්සේ මට හම්බුණා අයියා කෙනෙක්, පැතුම් අයියා. එයාට තමයි තෑන්ක්ස් කරන්න ඕනේ. මොකද එයා හින්දා තමයි මම ඩ්‍රම්ස් වලට ගොඩක් උනන්දු වුනේ. ඊට පස්සේ ඒත් එක්කම සුරිත් අයියා තමයි දැන් මාව බලන්නේ මියුසික් වල. ඇත්ලටික්ස් වලත් දැන් මම යන්නේ අලුත් කෝච් කෙනෙක් ගාවට. මේ තව කාරණාවක් අහන්න බැරි වුණානේ. මොකද්ද? දැන් මෙයා මේ ළඟ මොකද ෂෝට් රනර් කෙනෙක්නේ. කෙටි දුර දහවකේකනේ. දැන් අපි දැකලා තිනවා මේ ටෙක්නික් ක්‍රම දෙකක් දැකලා තිනවා. කියන්නේ ලොง එක දුවන්නේ විදිහ විදිහට, ෂෝට් එක දුවන්නේ විදිහ විදිහට. අර තිනවනේ මොකද්ද කෑල්ලක් අයිටම්ස් එක. මොකද්ද ඒකට කියන්නේ? පැඩල් එක. ඒකට කියන්නේ පැඩල්. ස්ටාර්ට් පැඩල්. හරි. දැන් ඒකේ සාමාන්‍ය මමත් ඒකේ ඉඳලා තිනවා. කියන්නේ නිකම් මේ ආසාවට මෙන්න මෙහෙම වැටෙන්න යනවා වගේ ගතියක් දැනෙනවා. හරිද? දැන් ඒතර මේ වේට් එකත් එක්ක මේ වැටෙන්න යන ගතියත් එක්ක ඔයා ස්ටාර්ට් එක ගනිද්දි දැන් ඔළුව ඔක්කොම පල් හැ වේට් එක තියෙන්නේ. මේ ස්ටාර්ට් එක ගන්න ටෙක්නික් එකක් තියෙනවා. දැන් ඒ වගේ ටෙක්නික් එකක් ප්‍රැක්ටිස් කරන්න කොච්චර කාලයක් යනවද මේ වේට් එක පල් හැට තියාගෙන ඒක බැලන්ස් කරගන්න? ඒක තමයි ඉස්සෙල්ලාම ප්‍රැක්ටිස් කරවන්නේ. ඒකෙන් තමයි අර ගොඩම් අර ස්ටාර්ට් එකෙන් තමයි රේස් එක මේ වෙන්නේ. මොකද එතන ටයිමින් අපි ස්ටාර්ට් එක ගන්න ස්පීඩ් එකට තමයි ටයිමින් බලන්නේ. අර ඒ කියන්නේ අපි ස්ටාර්ට් එකෙන් තමයි ගන්න ඕනේ ගැම්ම. ඒක තමයි ගෙනියන්න ඕනේ ඉස්සරහට. එතනින් තමයි අර ටයිමින් වෙනස් වෙන්නේ. දැන් ඔයා හැම ස්ටාර්ට් එකක් ගන්න වෙලාවක ඔයාට පරක්කු වෙලාව achieve කරගත්ත වෙලාවක් තියෙනවද? ඒ කියන්නේ first second place වලට ගිහින් තියෙනවද? මොකක්ද මේ ඉවෙන්ට් එක? මොකක්ද අමතක නොවුණු සිදුවීමක් එමු තියෙනවද? ඒ වගේ අවස්ථාවක් දුක සිදුවීම සිදුවෙමුකුත් ඇති, සතුට සිදුවීමකුත් ඇති. මේ සිදුවීම් දෙකම ගැන අපිට කියන්න. ගොඩක් වෙලා තියෙනවා අර මම ස්ටාර්ට් එක පරක්කු වෙච්ච ගොඩක් වෙලා. ඒකෙන් මට රේස් එකේ අර place එකක් නැති වෙච්ච වෙලාවල් තිබ්බා. ඉතින් ඊට පස්සේ ඒක මම හදාගත්තා. හදාගෙන දැන් ස්ටාර්ට් එකත් හදාගෙන දැන් හොඳට දුවන මේ දැන් ස්ටාර්ට් එක පරක්කු වෙන්න හේතුව මොකද්ද? ටෙක්නික් එක ඒ කියන්නේ වෙනස් වුනහම සමහරක් වෙලාවට අපිට අර කකුල් පැටලෙනවා, වෙන දෙයක් ගැන හිතනවා. එතකොට තමයි ගොඩක්ම පරක්කු වෙන්නේ. මොකද්ද හිතුවේ? ඩ්‍රම් සෙට් එකක් දැක්ක ඉස්සරහින් නේද? ගොඩක්ම තියෙන්නේ අර බය, ටෙන්ෂන් එක. ටෙන්ෂන් රයිට් නිකන් හිතෙන්නේ නැද්ද නිකන් ඩ්‍රම්ස් ගහලා මේ ගහලා ගහලා ඒ සද්දෙට කන් දෙක બ્લોක් කළා කන් ඒ කියන්නේ ඇහෙන්නේ නැති ගතියක් කියලා පොඩි එහෙම එකක් වුණා කියලා හිතෙන්නේ. එහෙම නැහැ. ඩ්‍රම් එකට මුකුත් කියනවට කැමති නැහැ නේද? ගැට බෙරේටෙම මුකුත්ම කියනවට කැමති නැහැ. ඔව් මේ ඩිලන් ගැම්මක් කියන සින්දුවක් මතක තියාගෙන තමයි දුවන්නේ. දුවන්නේ. ආ. මොකද්ද සාමාන්‍ය වාගේ මතක තියෙන සින්දුව? ටෙම්පෝ තියෙන සින්දුව මොකද්ද? රොක් සින්දු තමයි. රොක් ඒවා. රයිට්. ලින්කින් පාර්ක්ලේ දි එන්ඩ් හැරේ තව මොනාටද කැමති? hybrid theory album එක right album එකෙන් තමයි ඒගොල්ලෝ ආවේ ප්‍රසිද්ධ වුනේ. ඒ album එකට මම ගොඩක් කැමති. linkin park හැර තව තිනෝ other script කියලා ඒ band එක මම කැමති ගොඩක්. අපි ඒකේ සින්දුත් ගැහුවා අපි අපේ beat band show එකක් තිබ්බා. competition එකක් ඒකේ අපි ඒකේ finals වලට ගැහුවේ සින්දුව. එකක් කියලා නැහැ ගොඩක් කේවට කැමති. Right. සුලක්කනා. දැන් එන්නේ වෙලාව ලං වෙලා තියෙන්නේ අපේ ප්‍රෝග්‍රෑම් එක අවසන් වෙන්න. අපි අහන දේ තමයි දැන් ඔයා වැඩ ගොඩක් කරන කෙනෙක්. ඔයාට වඩා තව පුංචි ළමයි ඉන්නා 2 3 4 5 අපි තුමු 6 වසර
අට වසර 9 වසර ඔයාගේ වගේ මේ ප්‍රෝග්‍රෑම් එක බලන් ඉන යාළුවෝ ඉන්නවා. ඔයාලට මොකද්ද කියන්නේ? ඉතින් දැන් සමහර ළමයි කියනවා අපි ක්ලාස් යනවා අපි ඉගෙන ගන්නවා අපි මෙච්චරයි කරන්නේ අපිට බෑ මීට වඩා කරන්න අපේ අම්මලා ක්ලාස් යන්න කියනවා ඔළුවට වදේ එහෙම කියලා කියනවා. ඔයාලට මොකද්ද දෙන්න තියෙන පණිවිඩේ ඒ ළමයින්ට? මම කියන්නේ ඉස්සෙල්ලාම අපි අර කරන දේවල් ටික ඔක්කොම පිළිවෙලකට අඳුනගෙන මොකක් හරි ෂෙඩියුල් එකක් හදලා ටයිම් ටේබල් එකකට අනුව ඒ ප්ලෑන්ස් ටික එක්සිකියුට් කරන්න තමයි තියෙන්නේ. ඒ තමයි මම කියන්නේ. හොඳයි සුලක්කන අපිට නිකන්වත් මේ ප්‍රෝග්‍රෑම් එක මගහැරුණොත් අපි කොහොමද බලන්නේ අපි channel අංක 5න් අපි මේක බලාගෙන ඉන්නේ මේ වෙලාවේ. ඔව් හදිසියේ හරි අපි දැන් මේ ප්‍රෝග්‍රෑම් එක යන දැන් Charan TV, PO TV අංක 5 Charan TV නාලිකාවේ හදිසියේ හරි මේ ප්‍රෝග්‍රෑම් එක මගහැරුණොත් එහෙම ඔලට කරන්න තියෙන්නේ. Charan TV YouTube channel එකට ගිහිල්ලා බලන්න අපි හැම ප්‍රෝග්‍රෑම් එකක්ම අපේ YouTube channel එකේ upload කරනවා. ඔයාලට තියෙන like කළා subscribe කළා share කරන්න. එතකොට අපි මේ ප්‍රෝග්‍රෑම් එකේ trailer එකක් අපි upload කරනවා අපේ Charan TV Facebook page එකේ. එකත් අනිවාර්යයෙන්ම ට්‍රේල් එක බලන්න ෂෙයා කරන්න. එතකොට 500 දන්නා ඉන්නවනම් 500 Facebook ඉන්නවද? නෑ. හරි. නෑ කිවි හොරාට. නෑ කිවි හොරාට. කවන්නේ කවන්නේ. අනිකුත් නොක්‍රිය 500 හොඳ ලබේ. මේ ඉදන්න කට්ටිය ඉන්නවනම් ෂෙයා කරන්න ට්‍රේල් එක. දන්න කට්ටිය ඉන්නවනම් කියන්නේ තනි කරන්නේ දන්න කට්ටිය. ඒ 500 ගේ ස්කෝල් එක කට්ටිය. ඒක දන්න කට්ටිය ඉන්නවනම් නෙමෙයි දන්න කට්ටිය තමයි ඉන්නේ. ඔව් දන්න කට්ටිය තමයි ඉන්නේ ඔක්කොම. Right, yeah, share කරන්න, like කරන්න, tag කරන්න, comment කරන්න, full promotion එකක් දෙන්න 500ට. ඉතින් 500ගේ වැඩ කැලිවලට, drums වැඩවලට කැමති කට්ටිය අනිවාර්යෙන් share කරන්න. දැන් සුරිත් තමයි මෙයාගේ drum coach හරියට ඉන්නේ. දැන් සුරිත් කැමති කට්ටියක් තියෙනවා නේ? ඒත් එහෙම මම මතක් කරන්න ඕනේ. අමතු වුණා. Naomi teacher තමයි, يعني රුක්මන් සර් එක්ක ඉස්සෙල්ලාම අපේ dancing يعني ඉස්සෙල්ලාම ඉගැන්ුවේ Naomi teacher තමයි. එක්සැම්පල් ඉතින් දැන් අපිට යන්න වෙලාව හරි තවත් නර්තනයක් නෙමෙයි මේ නර්තනයක් තමයි තියෙන්නේ දැන් මේ ඉන්නේ වෙස් නැට්ටුවෙක්නේ වෙස් නැට්ටුවෙක් වෙන්නේ හින්දා අපි යාට වෙස් නර්තනයකට අවස්ථාව දීලා සමගින් යන තමයි සූදානම් වෙන්නේ වැඩේ තියෙන්නේ ඔව් අපි දෙන්නටම මෙතනින් යන්න වෙනවා යන්න වෙනවා මේ ඔක්කොවත් අයින් කරන්න වෙනවා ඉඩෝනේ ඉඩෝනේ ඉඩ අරගෙන නටන්න තමයි ලෑස්ති වෙන්නේ ඉතින් බොහොම ස්තුතියි පන්සිලුවාට අපිත් එක්ක සම්බන්ධ වුණාට නැටුමට ඉඩ දීලා අපි සමුගෙන එන තමයි සූදානම් වෙන්නේ මේ දඩබ්බරයි හපන්නු මම දිනාන්